විවිධ විලාසිතා කරනකොට පාවහන් වලට හම්බ වෙන්නේත් විශේෂ ස්ථානයක්. අපි පළඳින පාවහන් අපේ මුළු ශරීරයටම බලපෑම් කරනවා කියලා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ඇත්ත තමයි, පාවහන් වලට පුළුවන් මුළු ශරීරයටම බලපෑම් එල්ල කරන්න. වැරදි පාවහන් යුගලක් නිසා ඔයාටත් නොදැනීම ඔයාගේ කොන්ද, උකුල, දණහිස් සහ තවත් ස්ථානවල වේදනාවන් ඇති වෙන්න පුළුවන්. මේ අපහසුතා රැසක් එකම දාමයක් විදිහට හටගන්නත් පුළුවන් වැරදි සපත්තු ජෝඩුවක් ඔයා දාගෙන ගියොත්. අපි ඇවිදින හැම අවස්ථාවකදීම අපේ පාදවලට ඒවායේ හැඩය වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ. එහෙමයි භෞත චිකිත්සක ඔටෝ ලෑම් කියන්නේ. පළමුව විලුඹ පොළවේ ගැටිලා ඊට පස්සේ පාදය ඉදිරියට පෙරලිලා සිරුර ඉදිරියට තල්ලු කිරීමට පෙර ඇඟිලි විහිදිය යුතුයි. නමුත් වැරදි පාවහන් නිසා මේ ක්‍රියාවලිය අඩාළ වෙලා යන්න පුළුවන් කියලයි ඔටෝ ලෑම් කියන්නේ. විවිධ වර්ගයේ පාවහන් ඔයාගේ සිරුරට බලපාන ආකාරය සහ පාවහන් නිසා ඇතිවන වේදනාවන් හඳුනගන්න ක්‍රම දැන් ගොඩක් තියෙනවා. ඉතින් ඒක නිසා පාවහන් යුගලයක් තෝරගන්න කලින් ඔයාගේ ශරීරයට ගැලපෙනවද? ඔයාට මේක පහසුද? ඔයාගේ පාදයට මේකෙන් සනීපයක් වගේම පහසුවක් සැලසෙනවද කියලා කල්පනා කරලා බලලා ඔයාගේ සපත්තු ජෝඩුව තෝරගන්න.